සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාව. අපි බැටරි සම්බන්ධව ගෙන ගැනීමට ආරම්භ කරපු වීඩියෝ මාලාවේ තුන්වෙනි වීඩියෝ එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. එතකොට මේ මීට කලින් මම වීඩියෝ දෙකක් කරලා ඇති. මේ වීඩියෝ ටිකත් ඔයගොල්ලෝ බලලා આવොත් ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ ගැන. මම ඒක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ලින්ක් එක. ඔය දැන් උඩින් වැටෙන කාඩ් එකකිනුත් ඔයගොල්ලන්ට ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න එන්න පුළුවන්. එවනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම subscribe කරන්න. පහළ තියෙන bell icon එකත් click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ වීඩියෝ notification මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න. ඔයාලට තියෙන ගැටලු පහත comment section එකේ comment කරන්න. හරි. එතකොට අපි අද බලමු මොනවාද මේ valve regulator lead acid නැත්නම් VRLA batteries කියන්නේ මොනවද කියලා. ඔයගොල්ලෝ වැඩිපුරම මේවා දකිනවා. මේ වගේ ඒවා UPS වල ඔයගොල්ලෝ දැකලා ඇති. මේ වගේ බැටරි. මේකක් තියෙන මේක මේ maintenance free rechargeable seal valve regulated lead acid batteries කියලා මෙතන මෙහෙම ගහලා තියෙනවා. අපි මීට කලින් ඉගෙන ගත්තා මේ seal lead acid battery කියන්නේ මොකක්ද කියලා. ඒතකොට ඒ seal lead acid battery වල එක්තරා කැටගරි එකක් තමයි මේ valve regulator lead acid battery එක. එහෙම නැත්නම් VRLA කියලා හඳුන්වන්නේ. එතකොට මේ තියෙන්නේ අපි දැන් මීට කලින් පාඩමේදී ඉගෙන ගත්ත දේවල්. එතකොට lead acid battery වර්ග දෙකක් තියෙනවා. මේ flooded එහෙම නැත්නම් traditional වර්ග. මේ ඊළඟ වර්ගය අපි ඉගෙන ගත්ත seal lead acid battery මීට කලින් වීඩියෝ එකේදී. දැන් මේ වීඩියෝ එකේදී අපි ඉගෙන ගන්නවා valve regulated lead acid batteries ගැන. එතකොට මේකේ තියෙනවා flooded valve regulated lead acid battery AGM එහෙම නැත්නම් absorbent glass mat කියලා හඳුන්වනවා. තව හඳුන්වනවා gel batteries. ඒතකොට මම මේවා ගැන වෙන වෙනම වීඩියෝ මාලාවලදී කියලා දෙනවා වෙන වෙනම. ආදී අපි බලමු valve regulator lead acid batteries ගැන VRLA. ඒතකොට valve regulated lead acid battery එකක් කියන්නේ rechargeable battery එකක්. එතකොට මේවා අපි හඳුන්වනවා අපි සාමාන්‍යයෙන් විවහාරය හඳුන්වන්නේ seal battery එකක්. අපි කලින් වීඩියෝ එකකින් ඉගෙන ගත්ත seal battery එකක් කියන්නේ මොකක්ද කියන. එතකොට ඒවා මේක seal කරලා තියෙන්නේ ඔයාලට මේවා ඒ වගේම හඳුන්වන්න පුළුවන් මේවා maintenance free batteries කියලා. તો maintenance free කියන්නේ මේවට අලුතෙන් ඇසිඩ් පිරවිය යුතු අවශ්‍යතාවයක් නැහැ. මම කියලා දෙන්නම් එතකොට ඇයි එහෙම විය යුත්තේ ඇසිඩ් මේවට පුරවන්නේ නැත්තේ සහ මේවායි තියෙන විශේෂ කාරණා. එතකොට මේ තියෙන්නේ බැටරි එක internal structure එක. එතකොට මේකෙත් තියෙන අර වගේම positive plates, separator, negative plate එක. ඒ වගේම මේකේ handle එක ඊට පස්සේ pillar seal එකක් තියෙනවා මෙතන seal එක. ඊට පස්සේ මෙතන cover එක ඊට පස්සේ මෙන්න මේක තමයි valve එක. මේක valve regulated කියන හින්දා මෙතන valve එකක් තියෙනවා. valve එකෙන් වෙන්නේ මොකද්ද කියලා මම කියලා දෙන්නම්. එතකොට මේකේ pillars තියෙනවා. ඊට පස්සේ මේක container එක මේ තියෙන්නේ. valve regulated lead acid battery එකක් බහුලවම භාවිතා වෙන්නේ UPS වල ඔයගොල්ලෝ දැකලා ඇති. එතකොට lead acid battery එකක් ගත්තම lead acid battery එක හැදිලා තියෙන්නේ number of lead acid cells වලින්. ඒ cells series කරලා single container එක ඇතුළත් කරලා 12 volts හදලා තියෙනවා. කියන්නේ 2 volt cell 6ක් එකතු කරලා 12 volts battery එකක් හදලා තියෙනවා series කරලා. එතකොට lead acid වල ඔයගොල්ලෝ දන්නවා lead acid ගත්තම ඒකේ electrolytic solution එක හැටියට අපි ඒකේ පාවිච්චි කරන්නේ sulfuric අම්ලය lead acid battery එකක් ගත්තම. ඊට පස්සේ අපි බලමු දැන් lead acid battery එකක් ගත්තම කොහොමද ඒකේ charge discharge අවස්ථාවේදී මොකද්ද වෙන්නේ කියන එක. එතකොට අපි දන්නවා බැටරි එකක් discharge වෙන අවස්ථාවේදී එහෙම නැත්නම් බැටරි එක power එක generate කරන අවස්ථාවේදී බැටරි එකේ තියෙන lead plates වලින් lead sulfuric oxide බවට lead plates chemical reaction එකේදී lead sulfuric dioxide බවට පරිවර්තනය වෙනවා. ඒතර ඕකේම අනිත් පැත්ත එහෙම නැත්නම් reverse process එක අපි හඳුන්වනවා බැටරි එක charge වෙනවා කියලා. ඒතකොට charge වෙද්දී මොකක්ද වෙන්නේ? lead අර හැදිච්ච lead sulfuric oxide
ආය මේ නැවත සැරයක් බ්‍රේක් ඩවුන් වෙලා ටර්න් වෙනවා පියෝ ලෙඩ් වලටයි නැවතත් සල්ෆියුරික් අම්ලේ බවට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේකේ මේ චාර්ජින් එක එහෙම නැත්නම් රිවර්ස් ප්‍රොසෙස් එකේදී බැටරි චාර්ජ් වෙන වෙලාවේදී හයිඩ්‍රජන් ගෑස් එක එහෙම නැත්නම් හයිඩ්‍රජන් වායුව නිෂ්පාදනය වෙනවා. එතකොට ඒ හයිඩ්‍රජන් වායුව මික්ස් වෙනවා බැටරි එක ඇතුලේ තියෙන බැටරි වතුරත් එක්ක. මම කියලා දුන්න බැටරි එකට ඊට කලින් මම වීඩියෝ එකක් කරලා ඇති බැටරි ඇසිඩ් සහ බැටරි වතුර ගැන. එහෙම නැත්නම් බැටරි වෝටර් ඩිස්ටිල් වෝටර් ගැන. එතකොට මේ බැටරි වතුරට මේ හයිඩ්‍රජන් ගෑස් එක රිලීස් වෙන හයිඩ්‍රජන් ගෑස් එක මික්ස් වෙනවා. එතකොට මේ හයිඩ්‍රජන් ගෑස් එක මික්ස් වීම නිසා බැටරි එකක් පුපුරන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් බැටරි එකේ ඉන්ටර්නල් ප්‍රෙෂර් එක වැඩි වෙනවා. ඉතින් ඒක නැති කරගන්න සමහර මේ ලෙඩ් ඇසිඩ් බැටරි ටයිප්ස් වල වෙන්ට් එකක් කියලා වෙන්ට්ස් එහෙම නැත්නම් සිදුරු පාවිච්චි කරනවා ඒ ඉන්ටර්නල් ඇති වෙන ප්‍රෙෂර් එක රිලීස් කරගන්න. ඉතින් අපි ගත්තොත් දැන් මේවා ඇත්තටම අපි ට්‍රැඩිෂනල් ලෙඩ් ඇසිඩ් බැටරි වල තිබ්බ ප්‍රශ්න. ඉතින් මේ ප්‍රශ්න මගහරව ගන්න තමයි මේ වැල් රෙගියුලේටඩ් නැත්නම් VRLA බැටරිස් ලෝකෙට හඳුන්වා දෙන්නේ. එතකොට මේකෙත් ඉලෙක්ට්‍රොලයිට් එකක් තියෙනවා ඇතුලේ කන්ටේනර් එක ඇතුලේ. එතකොට මේකේ මොකක්ද වෙන්නේ? අර මං කියපු ඇතුළත නිෂ්පාදනය වෙන හයිඩ්‍රජන් වායුව ට්‍රැප් කරගන්නවා මේ බැටරි එකේ ඇතුලේ තියෙන ප්ලේට්ස් ළඟම තියෙන ස්ට්‍රක්චර් එකක්. ඒ කියන්නේ මේකේ ඉන්ටර්නල් ස්ට්‍රක්චර් එක හැදිලා තියෙන ඒ වගේ ඊට අනුව එතකොට මේ ඇතුලේ නිෂ්පාදනය වෙන හයිඩ්‍රජන් වාතය වායුව ට්‍රැප් කරගන්නවා බැටරි එක නැවතත් රීචාර්ජ් කරන අවස්ථාවේදී. ඉතින් මේක නිසා ඇත්තටම තවත් වාසියක් සිද්ධ වෙනවා. මේක නිසා මේ බැටරි එක ඇතුලේ සිදුවෙන ජලය එහෙම නැත්නම් වෝටර් ලොස් එක නැත්නම් H2O ලොස් එක චාර්ජ් ඩිස්චාර්ජ් සයිකල් වලදී අඩු කරගන්න හැකියාවක් තියෙනවා මේ කරලා තියෙන VRLA සිස්ටම් එකත් එක්ක. එතකොට බැටරි එකේ වතුර අඩු වෙන්නේ නැත්නම් තවදුරටත් මේ රසායනික ක්‍රියාවලිය තුළ අපිට වෙනම බැටරි වතුර පද්ධතියට එක් කිරීමේ කිසිදු අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒකයි අපි මේවට කියන්නේ මේන්ටනන්ස් ෆ්‍රී බැටරි. එහෙම නැත්නම් no need to add water. ඒ කියන්නේ මේන්ටනන්ස් ෆ්‍රී බැටරි කියලා හඳුන්වන්නේ මේවට වෙනම පිටින් බැටරි වතුර ලබා දීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම මේ බැටරි එක අපිට පුළුවන් සීල් කන්ටේනර් එක සීල් කරලා තියන්න. ඒ කියන්නේ නිතරම මේක අර ඕපන් කරලා මේකට වතුර බැටරි ඇසිඩ් පිරවීම අවශ්‍යතාවයක් නැති හින්දා. ඉතින් මේ වගේ තවත් වාසියක් වෙනවා. ඉතින් අපිට මේ වගේ මේකේ බැටරි එකේ එහෙම ලීක් වීමක් එහෙම නැත්නම් බැටරි එකෙන් කාන්දු වීමක් පිටතට කාන්දු වීමේ හැකියාවක් නැති නිසා මේ බැටරි එක ඕනම පොසිෂන් එක ඔරියන්ටේෂන් එක තියන්න පුළුවන්. අපි දන්න UPS එකේ බැටරි එකක් එහා මෙහා හරවලා ඕන විදියට සමහර අවස්ථාවල තියලා තියෙනවා. ඒ කියන්නේ ඒකෙදි කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකේ ස්පිලේජ් එක එහෙම නැත්නම් මේන්ටනන්ස් ෆ්‍රී බැටරි වල ඇසිඩ් පිටතට එීමේ හැකියාවක් නැහැ. ඒක ෆුල් සීල් කරලා තියෙන අවස්ථාවක් නිසා. එතකොට ඊළඟ කාරණේ තමයි මේ චාර්ජ් එක චාර්ජින් කරන අවස්ථාවේදී තවත් විශේෂ කාරණා දෙකක් සිද්ධ වෙන්න පුළුවන්. එකක් තමයි මේ ඉලෙක්ට්‍රොලයිට් එක. එහෙම නැත්නම් අපි පාවිච්චි කරන සල්ෆියුරික් අම්ලය ඔයිල් වෙලා ඇතුලේදී උෂ්ණත්වයට භාජනය වෙලා රත් වීම නිසා ඇතුලේ ප්‍රෙෂර් එකක් ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම ඇතුලේ මං කිව්වා වගේ ඇතුලේ නිෂ්පාදනය වෙන වාතය නිසා ඒ වාතය නැත්නම් හයිඩ්‍රජන් ඉතා ඉක්මනින් වතුරත් එක්ක සම්බන්ධ වීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් සිදු කරන එක මේ දේවල් පාලනය කරන්න අපිට පුළුවන් මේ සිස්ටම් එකේදී one way pop off valve එකක් මේකට ඉන්කෝපරේට් කරලා තියෙනවා බැටරි එකේ බොඩි එකට. එතකොට ඒක අවශ්‍ය වෙලාවට විතරක් ඕපන් වෙලා ප්‍රෙෂර් එක ඇතුලේ සිදුවන ප්‍රෙෂර් එක රිලීස් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ
පාවිච්චි කරන ඉම්මොබිලයිසර් එකක්. එතකොට මම කිව්වා වගේ ලීකේජස් සහ පිටතට වැස්සීම් කාන්දු වීම මේකේ තියෙන ඇතුලේ තියෙන ලික්විඩ් එකෙන් නැති කරලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ සීල් වැල් රෙගියුලේටර් බැටරි එක කන්ස්ට්‍රක්ෂන් එක. මේ තියෙන්නේ එක එක කොටස්. එතකොට හීට් සීල්ඩ් කේස් ටු කවර් එකක් තියෙනවා. ඊට පස්සේ සීල් පෝස්ට්, ඊට පස්සේ පොලිප්‍රොපිලින් කවර් එක, ඊට පස්සේ සේෆ්ටි වැල් එක. මේක තමයි මම කියපු සේෆ්ටි වැල් එක. රිලයිස් එක්සස් ප්‍රෙෂර් එක රිලීස් වෙන්න තියෙන එක. එතකොට මේකේ මේ තව තියෙනවා ටු පාර්ටිෂන් කන්ස්ට්‍රක්ෂන් එකක්, ඊට පස්සේ ස්පෙෂල් ඇක්ටිව් මැටීරියල් එක, ස්පෙෂල් ග්‍රිඩ් ඩිසයින්, ස්පෙෂල් සෙපරේටර්. ඒ කියන්නේ මේක අපි සාමාන්‍යයෙන් ට්‍රැඩිෂනල් භාවිතා කරන ලෙඩ් ඇසිඩ් බැටරි එකට වඩා සෑහෙන කන්ස්ට්‍රක්ෂන් එකකිනුත් වෙනසක් පවතිනවා කියලා ඔයගොල්ලන්ට මේක දැක්කම තේරෙන්න ඇති. එතකොට අපි දැන් දැනගත්තා මොනවද මේ VRLA බැටරිස් කියලා. එතකොට මේ VRLA බැටරිස් වර්ග දෙකක් තියෙනවා ප්‍රධාන ආකාරයකින්ම. තමයි ජෙල් සෙල් නැත්නම් ජෙල් බැටරිස් කියලා හඳුන්වන ජෙල් සෙල් බැටරිස්. ඊළඟ එක තමයි absorbent එහෙම නැත්නම් absorbed glass matte එහෙම නැත්නම් AGM කියලා හඳුන්වන බැටරි වර්ගය. මේ දෙක ගැන අපි වෙනම වීඩියෝ දෙකකින් අපි මේ වීඩියෝ මාලාවේදී කතා කරනවා. එතකොට මං සරලව නමුත් මේකෙදි කියලා දෙන්නම් ජෙල් සෙල් බැටරි එකක් කියන්නේ මොකක්ද කියලා. මේ තියෙන ජෙල් සෙල් බැටරි එකක්. ජෙල් සෙල් බැටරි එකකදී immobilize jelly like electrolyte එකක් තියෙන jelly වගේ electrolyte එකක්. ඒ කියන්නේ ඒක හදලා තියෙන්නේ සල්ෆියුරික් අම්ලය මික්ස් කරලා තියෙනවා fumed silica fumed කරලා එහෙම නැත්නම් පයිරෝජෙනික් විදියට ඒකට අපි කියනවා fumed silica තමයි මේකත් එක්ක මික්ස් කරලා අපි හදලා තියෙනවා thickening agent එකක්. ඒ කියන්නේ මේක ඝන thick කරලා මේක ඝන කරලා හදපු මාධ්‍යයක් තමයි මේකේ තියෙන ඉලෙක්ට්‍රෝලයිට් එක සල්ෆියුරික් ඇසිඩ් එකත් එක්ක. ඉතින් මේ හේතුව නිසා මේ ජෙල් එක වගේ ඉලෙක්ට්‍රෝලයිට් එක නිසා මේක ඕනම විදියකට මවුන්ට් කරන්න පුළුවන් ඕනම පොසිෂන් එකකදී. ඒ වගේම ගොඩක් ප්‍රතිරෝධයක් දක්වන ග්‍රේටර් රෙසිස්ටන්ස් එකක් තියෙනවා. එක්ස්ට්‍රීම් ටෙම්පරේචර් කියන්නේ ඉහළ උෂ්ණත්ව වලට සහ ගැස්සීම් ෂොක්ස් වලට සහ වයිබ්‍රේෂන්ස් වලට. ඒ කියන්නේ ෂොක් එහෙම නැත්නම් ගැස්සීම් සහ දෙද්රීම් වලට ඉතාමත් හොඳින් ඔරොත්තු දෙනවා. එතකොට මේ තියෙන්නේ ඩීප් සයිකල් ජෙල් බැටරි එකක්. ඩීප් සයිකල් එකේදී මම කිව්වා වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කොන්ස්ටන්ට් කරන්ට් එකක් යටතේ. මීට කලින් වීඩියෝ එකේදී ඒ ගැන කියලා දීලා තියෙයි. එතකොට මේ තියෙන ඩීප් සයිකල් ජෙල් බැටරි එකක්, ජෙල් සෙල් බැටරි එකක් 12 volts 230 ඇම්පියර් එකක්. එතකොට මේවා සාමාන්‍ය ස්ටෑන්ඩ් බයි යූස් එකේදී අර වගේමයි 13.5යි 13.8යි වෝල්ට් ස්ටෑන්ඩ් බයි යූස් කරන්ට් වෝල්ටේජ් එක. සයිකල් යූස් එකේදී 14.4යි 15යි වෝල්ට්. එතකොට ඒ වගේම මේවා ඉනිෂියල් කරන්ට් එක less than ඇම්පියර් 40ට වඩා අඩුවෙන් තමයි මේක ඉනිෂියල් කරන්ට් එක දීලා මේක චාර්ජ් කළ යුත්තේ. මේ තියෙන්නේ ජෙල් සෙල් බැටරි එකක්. එතකොට මේවා ඉලෙක්ට්‍රික් වීල් චෙයාර්ස් එහෙම නැත්නම් අපි දන්නවා ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් වල ජෙනරේටර්ස් වල ඒ වගේම නවතම ටෙක්නොලොජි පාවිච්චි වෙන බොහෝ රිනියුවබල් එනර්ජි සෝසස් වල දැනට පාවිච්චි වෙන ඉෆෙක්ටිව් බැටරි වර්ගයක් තමයි මේ ඩීප් සයිකල් ජෙල් සෙල් බැටරි එහෙම නැත්නම් ජෙල් බැටරිස් කියලා හඳුන්වන්නේ. අපි මේ ගැන ඉදිරියට වෙනම වීඩියෝ එකකින් ජෙල් බැටරිස් ගැන අපි කතා කරමු. ඊළඟට එනවා ඊළඟ වර්ගය තමයි මේකේ absorb glass matte එහෙම නැත්නම් AGM කියන එක. එතකොට මේකේ ඇසිඩ් එක මේ ඇසිඩ් එකත් absorb ඒ වගේම absorbed අපි කියනවා immobilize. ඒ කියන්නේ තැනකින් තැනකට ඒක ගලා යෑමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක සිද්ධ කරලා තියෙන මේකේ තියෙන very thin කියන්නේ බොහෝම තුනි ෆයිබර් ග්ලාස් මැට් එකක් මේ ප්ලේට්ස් අතර. එතකොට මේ කන්ස්ට්‍රක්ෂන් එක නිසා මේ AGM බැටරිස් ඇතුලේ very low internal electrical resistance එකක් තියෙනවා. ඒ වගේම fast acid movement එකක් වෙනවා ෆයිබර් එකයි ප්ලේට්ස් අතරයි. ඉතින් මේක නිසා high rates of amperage ඒ කියන්නේ හික්මනින් හොඳ amperage කරන්ට් එකක් ගන්න. ඒ වගේම වෙන සීල් බැටරිත් එක්ක කම්පෙයාර් කරද්දී
charging discharging cycle වලදී මේ AGM battery ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වෙනවා. මම දැනට මේක සරලව පැහැදිලි කරන්නම්. AGM battery ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී වැඩිදුර තොරතුරු දැනගමු. මේ තියෙන්නේ absorbent glass mat type එකේ AGM battery එකක්. එතකොට මේකෙත් AGM deep cycle battery, rechargeable battery, non spillable ඒ කියන්නේ මේවා පෙරලීමෙන් acid විසිරීලා යන්නේ නැහැ කියන එක මේ තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ AGM battery එකක්. මේවත් අපි පාවිච්චි කරනවා ATVs, motorcycles ඒ වගේම grid off grid solar power වලදී. ඒ කියන්නේ අපිට මේ වගේ කාලවල වලදී තාමත් හොඳ බැටරි වර්ගයක් තමයි මේ AGM බැටරි එක. එතකොට මේකත් ස්ටෑන්ඩ් බයි කරන්ට් එක මෙතන තියෙනවා සාමාන්‍යයෙන් 13.5යි 13.8යි වෝල්ට් 25 සෙන්ටිග්‍රේඩ් වල සයිකල් යූස් එකේදී 14.4යි 14.7යි වෝල්ට් 25 centigrade වලදී maximum initial current එක less than 30 ampere. මේක ගත්තම 100 Ah battery එකක් 12 volts. එතකොට මේ අපේ off grid solar power system වලට එහෙම නැත්නම් inverters use කරන්න මේ වගේ AGM battery සහ මේ වගේ තියෙන gel battery deep cycle ඉතාමත් හොඳින් ගැලපෙනවා මේ වගේ ක්‍රියාවලින් මේ වගේ අපි කියන off grid systems වලට. එතකොට මේ AGM සහ gel batteries ගැන වෙනම වීඩියෝස් මේ දෙකක් අපි ඉස්සරහට මම ගේන්නම්. එතකොට මේ දේවල් වලදී අපි මේ batteries දෙක ගැන වැඩි තොරතුරු ඉගෙන ගමු. එhmenan අද වීඩියෝ එක ගැන ඔයගලන්ට ඇති වෙන ප්‍රශ්න පාත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි මේ වීඩියෝ මාලාවේ 4 වෙනි වීඩියෝ එකෙන් ඉදිරියට හමු වෙමු. නම් සියලු දෙනාට සුබ දවසක්.